සුබ සන්ධ්‍යාවක් කියන හැමෝටම ඉතින් ඔයාලා දන්නවා ඉතාලියේ බොලොඤ්ඤා නගරේ තමයි මගේ වැඩසටහන මම පෙන්වන්නේ පුංචි වීඩියෝ ටැටූ ගානකට අමතරව. ඉතින් අද මට හිතුණා ඔයගොල්ලන්ට පුංචි දෙයක් පෙන්වන්න ඕනේ පුස්තකාලයක්. ඉතින් වියා නසයුරියෝ සවුරෝ කියන බොලොඤ්ඤා නගරේ චෙන්ත්‍රෝ එකේ මෙව නැත්නම් සිටි එකේම තියෙන පුංචි පාරක ඇවිදගෙන එද්දි මට දැක ගන්න පුළුවන් වුණා පුස්තකාලයක් තියෙනවා. මේකේ විශේෂත්වය තමයි මේ පුස්තකාලය ඇතුලේ තියෙන්නේ ආර්ට් ඇන්ඩ් හිස්ටරි. එමන් නැත්නම් කලාව සහ ඉතිහාසය පිළිබඳ පොත්පත් තමයි මේ පුස්තකාලය ඇතුළත තියෙන්නේ. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු මේක මොන වගේද කියලා. ඊට යන්න කලින් මම පුංචි විස්තරයක් ඔයාලට කරන්නම්. වර්තමානයේ වෙද්දි මේක පුස්තකාලයක් වුණත් මීට පෙර මේක දේවස්ථානයක්. ඉතින් මේ ගොඩනැගිල්ල එම නැත්තම් මේ දේවස්ථානයක් වෙච්ච මේ ඉපරිණි ගොඩනැගිල්ල ඔයාලා දන්නවද කොච්චර කාලයකට අයත් වෙනවද කියලා. ඒ කියන්නේ මේක ඉදි කරලා තියෙන්නේ 1589 දී. ඒ කියන්නේ පුනරුද සමයේදී. තාමත් ඉපරිණි ගොඩනැගිල්ලක් ඉතාලියේ බොලොඤ්ඤා නගරේ වර්තමානයේ වෙද්දී සන් ජෝර්ජියෝ කියන දේවස්ථානය පුස්තකාලයක් බවට පත් වෙලා. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු මේ දේවස්ථානය සමා වෙන්න ඕනේ. මේ පුස්තකාලය ඇතුළත මොන වගේ ස්වරූපයක්ද තියෙන්නේ කියලා.